නීති විරෝධී මුදල්මය දෙයක් භාණ්ඩමය දෙයක් අල්ලසක් කියන ගණයට වැටෙනවා. කොහොමද රටක් විදියට අපි ඉස්සරහට යන්නේ මේ වගේ අල්ලස් එක්ක? මිනිස්සු ඔවුන්ගේ අවශ්‍යතා ඉටු කරගන්න යොදාගන්නේ ක්‍රමයක් තමයි මේ අල්ලස කියලා කියන්නේ. To shed light on a pressing issue which has plagued Sri Lanka for a long time. අද ලොකු තැනේ ඉඳලා පොඩි තැනටත් පොඩි තැනේ ඉඳලා ලොකු තැනටත් අල්ලස් ලබා ගැනීම කියන දේ සිදු වෙනවා. අල්ලස කියන්නේ පිළිකාවක්. Finding reasons for Sri Lankan struggle. This is Charana TV Seethala Eethala, Sri Lanka's #1 prime time intellectual program of the youth. රටේ ලෝක ප්‍රශ්න පිළිබඳව යුගයේ තරුණයින් ඔබේ හදවතට ආමන්ත්‍රණය කරන වැඩසටහන. චරණ TV ඔබේ ආලින්දයට ගෙනෙන සීතල ඊතල. Let's look at our 6 speakers. තමන්ට යම් ලාභ ප්‍රයෝජනයක් ලබා ගැනීම සඳහා හෝ තමන්ට සිදුවීමට යන අලාභයක් මගහරහා ගැනීමට එහෙමත් නැත්නම් තමන්ට සිදුවෙන යම්කිසි අලාභයක් මගහරවලා එය ලාභයක් බවට පෙරලා ගන්නට ගෙවන නීත්‍යානුකූල නොවන යම්කිසි මුදලක් එහෙමත් නැත්නම් යම්කිසි භාණ්ඩයක් අපිට අල්ලසක් විදිහට හඳුන්වන්නට පුළුවන්. ශ්‍රී ලාංකීය සම්ප්‍රදාය තුළ අල්ලස කියලා කියනවට වඩා අපි නිකන් පොඩි ලස්සන කරලා ඒ වචනේ කියනවා අපි තෑග්ගක් දෙනවා. නිකන් සන්තෝෂමක් දෙනවා. මේ වචනේ කිව්වහම ටිකක් අර බැරෑරුම්කම අපිට අඩු වෙනවා. මේ තෑග්ගක් සන්තෝෂමක් දෙනවා කිව්වහම අර නීති විරෝධී කියන concept එකෙන් අපි චුට්ටක් එහාට යනවා. මේක අපි හිත සතුටින් දෙන දෙයක් විදිහට අර්ථකථනය කරන්න පුරුදු වෙලා තියෙනවා. හැබැයි ඇත්තට මේ අල්ලස කියන සංකල්පය එහෙම නැත්නම් මේ තියෙන මේ පවතින ක්‍රමවේදය නිසා ඇත්තටම මොන වගේ බලපෑමක්ද ශ්‍රී ලංකාවේ ආර්ථිකයට ශ්‍රී ලංකාවේ පරිපාලනයට සිද්ධ වෙලා තියෙන කියන එක පිළිබඳව අපි විශේෂයෙන්ම කතා කරන්නට ඕනේ. හේතුව අල්ලස මොන විදිහද ශ්‍රී ලංකාවේ ආර්ථික පද්ධතිය එහෙම නැත්නම් පරිපාලනමය පද්ධතියේ කඩා වැටීමකට ලක් වෙන්න පුළුවන් වෙන්නේ. රාජ්‍ය ආයතන වෙන්නට පුළුවන්, පෞද්ගලික ආයතන වෙන්න පුළුවන්. කොටින්ම ඔබේ මගේ පාසල තුල පවා මේ අල්ලස කියන concept එක ක්‍රියාත්මක වෙන මට්ටමක ඉඳලා තමයි අද අපි සීතල ඊතල වැඩසටහනේ කතා කරන්න තෝරගත්ත මාතෘකාව බවට පත් කරගන්නේ අල්ලස සහ රටක කඩා වැටීම. At the start, let me quote from Bribery Act of 2010 from UK. So it basically says what is a bribe, saying a person is guilty of a crime if he or she offers, promises or gives a financial or other advantage to another person intending to induce the person to perform improperly or an act improperly or relevant function or an activity to reward them. But if we look at our act, our Bribery Act, it basically says if you offer any gratification simply means a satisfaction given to someone. If we look at the two acts, we can clearly see our act is not very specific about it. It gives a vague idea to the society where people tend to take advantages out of it. Where do bribes start? I would say bribery starts when we are small. What's the place? What's the occasion? Let me give you an example. When you're a small kid, if you want to score more marks in your A-levels or let's say the first year exams, your mother or father would say, okay, son, get certain amount of marks, I'll give you a gift. That's the place the bribery starts, and you start from there. So let's talk about bribery and how it affects the Sri Lankan economy, how our country, the collapse of our country is affected by bribery. So to talk about this topic, our first speaker, Osadi Disara. අල්ලසක්.
ඇත්තටම අල්ලසක් කියන්නේ මොකක්ද? මේ විශ්වකෝෂයේ අර්ථ දක්වලා තියෙනවා අල්ලසක් කියලා කියන්නේ පුද්ගලයෙකුගේ ප්‍රතිලාභය උදෙසා ඒ පුද්ගලයා විසින් තුන්වෙනි පාර්ශවයකට එහෙම නැත්නම් අධිකාරියකට ලබා දෙන්නා වූ ඕනෑම ආකාරයේ නීති විරෝධී මුදල්මය දෙයක් භාණ්ඩමය දෙයක් අල්ලසක් කියන ගණයට වැටෙනවා කියලා. එතකොට ඒ කියන විශ්වකෝෂයේ පවා පැහැදිලිව සඳහන් කරලා තියෙනවා මේ අල්ලස කියන එක නීති විරෝධී අපරාධයක් කියලා. අපි එතනින් පොඩ්ඩක් එහාට ගිහිල්ලා ලංකාවේ තියෙනවානේ මේ රාජ්‍ය දූෂණ සහ කොමිෂන් සභාව කියලා එකක්. කියන්නේ අල්ලස් සම්බන්ධයෙන් තියෙන කොමිෂන් සභාව. මෙන්න මේකේ කොහොමද අල්ලස අර්ථ දක්වලා තියෙන්නේ කියලා බැලුවොත් ඒගොල්ලෝ කියනවා රජයේ සේවකයෙක්ගේ නිල රාජකාරියක් ඉටු කිරීම උදෙසා ඒ රජයේ සේවකයා විසින් ලබා ගන්නා හෝ රජයේ සේවකයා වෙත ලබා දෙන ඕනෑම ආකාරයේ අල්ලසක් මේ කියන කාණ්ඩයට අයත් වෙනවා කියලා. අන්න එතනදී අපිට පැහැදිලි වෙනවා අල්ලසක් ලබා ගැනීම විතරක් නෙමෙයි අල්ලසක් ලබා දීම කියන්නේ ලංකාවේ නීතිය ඇතුලේ දඬුවම් ලැබිය හැකි වරදක් කියලා. එතකොට අපි කියනවා නෙමෙයි ලංකාවේ නීතිය ගත්තොත් අල්ලස් සම්බන්ධයෙන් තියෙන දඬුවම් මොනවාද කියලා බැලුවහම ඒ කියන්නේ දීපු තුටු පඳුර මත පදනම් වෙලා ඒ අල්ලස සිද්ධිය මත පදනම් වෙලා අදාළ විමර්ශනයකින් පස්සේ සිර දඬුවම් ලබා දෙන්න පුළුවන්. එහෙම නැත්නම් දඩයක් වගේ දෙයක් නියම කරන්න පුළුවන්. මේක නීති පොතේ අකුරෙන් තිබ්බට ඇත්තටම මේ දේ ක්‍රියාත්මක වෙනවද? ඒ කියන්නේ අකුරු ටික ප්‍රායෝගික තලයක් ඔස්සේ අපිට දැක ගන්න හම්බෙනවාද? අපි කියනවනේ මේ යුක්තිය දෙවඟන කළු රෙදිපටයකින් ඇස් දෙක බැඳගෙන සමබරතාවය එහෙම නැත්නම් සමානාත්මතාවයේ සංකේතය වෙන තරාදී අතින් අල්ලන් ඉන්නවා කියලා. ඔය කියනවා වගේ හැම තරාතිරමක් ඔස්සේම නීතිය යුක්තිගරුකව ගෞරවාන්විතව ක්‍රියාත්මක වෙනවාද කියන තැන සාධාරණ ප්‍රශ්නාර්ථයක් තියෙනවා. ඒ ප්‍රශ්නාර්ථයේ හැමම තියෙද්දි මම මේ මාතෘකාව පොඩ්ඩක් මෙතනින් එහාට අරන් යනවා. අපි හිතමුකෝ අපි රජයේ ආයතනයකට යනවා. මෙතනට ගිහිල්ලා අපේ වැඩේ ටිකක් කාර්යක්ෂමව ඉක්මනට කරගන්න ඕන හින්දා එතන ඉන්න රජයේ නිලධාරියෙක්ට අපි අල්ලසක් ලබා දෙනවා. ඉතින් අපිට ඒක එච්චර ලොකු ප්‍රශ්නයක් නෑ. මොකද අපි ඒ අල්ලස ලබා දෙනවා. නිලධාරියා ඒ වැඩේ කරලා දෙනවා. ඒක ඇතුලේ අපි හිතනවා සමාජයට ලොකු බලපෑමක් වෙන්නේ නැහැ කියලා. මොකද ඉතින් හරි පොඩි සිද්ධියක් නෙමේක. අපි හිතමු ඒකෙම ටිකක් උග්‍ර අවස්ථාවක් අපරාධකාරයෙක් නීතිය රැහැනට අහු වෙන්න කලින් අල්ලසක් දීලා පැනලා යනවා. එහෙම නැත්නම් නීතිය රැහැනට අහු වුණාට පස්සේ අල්ලසක් දීලා ඒ චෝදනාවෙන් නිදහස් වෙනවා. එහෙම නැත්නම් නීති විරෝධී ජාවාරමක් කරගෙන යන්න මේ විදිහ අල්ලස් ලබා දීම සිද්ධ වෙනවා. මෙන්න මේ වගේ උග්‍ර තැනකට යන්න පුළුවන් අපි මේ අර අල්ලස කියන සාමාන්‍ය ඒ දේ සාමාන්‍යකරණය කරන්න ගියොත් ඒ කියන්නේ සමාජගත කරන්න ගියොත් අර පොඩි අල්ලස ප්‍රශ්නයක් නැහැ කියන එක මිනිස්සුන්ගේ ඔළුවට දැමීම ඇතුලේ අපි තනිකර වර්ධනය කරන්න පිළිලයක්. ඒක තුලින් ලංකාව ඒ කියන්නේ අපේ මුළු රටම විනාශ වෙන්න පුළුවන්. අන්න ඒ හින්දා මම කියන්නේ දැන් අපි කාලයක් තිස්සේ සිස්ටම් චේන්ජ් එකක් ඉල්ලනවනේ. මේ කියන සිස්ටම් චේන්ජ් එක පටන් ගන්න ඕන එයාගෙන්වත් මෙයාගෙන්වත් සමාජයෙන්වත් නෙමෙයි. අපි අපෙන් ඒ සිස්ටම් චේන්ජ් එක පටන් ගමු. I think right from the start, we always talked about system change. What's the reason behind this bribery? Thank you very much, Osadi, for bringing in the insights why bribery happens in Sri Lanka. Something very important that we should notice is, even though there is a penalty that we have to pay in bribery, I think giving a bribe is much more easier to people than paying that penalty. That's how the law actually set up in Sri Lanka. That's the disadvantage of looking into certain perspectives in Sri Lanka. But if we look into this properly, if we actually treat the necessary officials with necessary regard and with necessary payments, there won't be an issue. So let's talk more about this topic with the rest of our speakers. ඔව් ඇත්තටම ලහන් මේ සමහර තැන්වලදී අපිට හිතෙන්න පුළුවන් දඩයක් ගෙවනවට වැඩිය අල්ලසක් දීලා ෂේප් වෙන එක ලේසි. අපිට ඕන විදිහට නීතිය වංගු හදාගන්න වටපිටාවක් තමයි විශේෂයෙන්ම මේ ශ්‍රී ලංකාව ඇතුලේ අල්ලස සහ මේට අදාළ නීතිය ක්‍රියාත්මක වෙන්නේ කොහොමද කියලා සලකා බැලීමක් කරද්දී අපිට බොහොම පැහැදිලි වෙන්නේ ඔසඳී කියපු විදිහටම. අපි බලමු අපේ ඊළඟ කතිකය අපිත් එක මොනවාද කියන්න ලෑස්ති වෙන්නේ කියලා. මේ විශ්මි සශ්මිලා. අල්ලස කියන්නේ පිළිකාවක්. ඉහළ ඉඳන් පහළටත් පහළ ඉඳන් ඉහළටත් පැතිරිලා තියෙන හොඳ කරන්න බැරි ලෙඩක්. රටක් හැදෙන්නේ රටේ පාලනයට එක්වන සමස්ත රාජ්‍ය ආයතන පද්ධතියම අල්ලස් දූෂණ වංචාවන්ගෙන් තොරව කාර්යක්ෂම නිසියාකාරව රටේ ජනතාවගේ අවශ්‍යතා හා උවමනා ඉටු කරනවා නම් විතරයි. හැබැයි අවාසනාවකට
දැනට වාර්තා වෙලා තියෙන අල්ලස් ගැනීම් වලින් වැඩිම ප්‍රතිශතයක් වාර්තා වෙන්නේ රාජ්‍යාංශයේ. ඉතින් රටක් කඩන්න වැටතියෙයිද? කෙනෙක්ට හිතෙන්න පුළුවන් රටක් කඩා වැටෙන්න මෙම අල්ලස් බලපානවා නම් ඉතින් රටේ නීතියක් නැත්ද කියලා ක්‍රියාත්මක වෙන මේවට තියෙනවා. ඒකට උත්තරේ මම මෙහෙම දෙන්නම්. 1954 මාර්තු 1 වෙනිදා තමයි අපේ රටේ මේ අල්ලස් දූෂණ විමර්ශනය කරන්න පනතක් ගේන්නේ. එතනින් මෙහාට 1994 අංක 19 දරන පනතෙන් අල්ලස් දූෂණ කොමිෂන් සභාවක් අපේ රට ඇතුලේ ස්ථාපිත කරනවා. ඒක තමයි අදටත් වර්තමානයේ අල්ලස් දූෂණ චෝදනා විමර්ශන කොමිෂම කියලා තියෙන්නේ. එතනින් මම මෙහාට එන්නම්. 2018 වෙනකන් මේ දූෂණ විමර්ශන පිළිබඳව අල්ලස් කියන දේවල් හොයා බලන්න එහෙම නැත්නම් නඩු පවරන්න තියෙන්නේ මහේස්ත්‍රාත් අධිකරණය තුල. හැබැයි අල්ලස් පනතේ 70 වන වගන්තිය සංශෝධනය කළ ඒ අවුරුද්දෙම මහා අධිකරණය දක්වා මේ නඩු විභාග කරන්න ගෙන යනවා. මෙච්චර නඩු විභාග කරන්න ගෙන යන්නේ කාර්යක්ෂම මේ නඩු වලට තීන්දුව දීලා ඒවා හොයා බලන්න ඕන නිසා. හැබැයි අර කිව්ව වගේම නීතියේ සමබරතාවය තියෙනවා. හැබැයි මෙහෙම තැනකදී ඒ තියෙන්නේ රටේ අහිංසක දුප්පත් ජනතාව. එහෙම නැත්නම් ප්‍රභූවරුන්ට නම් නෙමෙයි. ඉතින් ඔහොම බලන් යද්දී කොමිෂමේ තියෙනවා මෙන්න මෙහෙම තැනක් බැලුවහම එයාලට පුළුවන් මේ අල්ලස් පිළිබඳව නඩු එහෙම නැත්නම් පැමිණිලි බාර ගන්න, ඒවා විමර්ශනය කරන්න වගේම ඒවා උචිතද අනුචිතද කියලා තීරණය කළා තමයි එයාලා නඩු විභාග කරන්නේ. ඉතින් එයාලන්ට පුළුවන් නේද අර ඉහලින් එන අල්ලස් ගැනීම පිළිබඳව නඩු පවරන්න නැතුව ඉන්න. ඉතින් එයාලා හොඳට සල්ලි හොරකම් කරනවා රටේ අහිංසක ජනතාවගේ. රටේ ජනතාව දුප්පත් වෙනවා, රට අගාධයකට යනවා. මෙන්න මේ නීතිය හරියට තිබ්බොත් අපේ රටේ මේ කඩා වැටීම අද තියෙන ආඝාතයට යන්නේ නැති වෙන්න පුළුවන්. මේ අල්ලස් දූෂණ කොමිෂන් සභාව හරියටම නීතිය ක්‍රියාත්මක කරොත්. ස්තුතියි. අපේ රටේ නීතියක් නැද්ද? නැත්නම් තියෙන නීතිය ක්‍රියාත්මක වීමේ අඩුපාඩුවක්ද තියෙන්නේ? විශේෂයෙන්ම අද අපි තෝරගත්ත මාතෘකාව යටතේ මේ අල්ලස් කොයි විදිහට රටක කඩා වැටීමට ප්‍රබලව බලපාන්නේ කියන සාධකෙත් එක්ක විශ්මි ඉස්මතු කරනවා රටේ නීතිය මොන විදිහටද ක්‍රියාත්මක වෙන්නේ මේ අල්ලස් දූෂණ සම්බන්ධයෙන්. හැබැයි ඇත්තටම ලංකාවේ සියලු පුරවැසියන්ට සමානාත්මකව මේ නීතිය ක්‍රියාත්මක වෙනවද අල්ලස් කියන සංකල්පය උඩ කියන ගැටලුව අපිට මතුවෙනවා. ඇත්තටම ආදරණීය බලධාරිණී ඔබට ආමන්ත්‍රණය කරනවා. ඇත්තටම ඔබට හිතලා බලන්න දෙයක් තියෙනවා. අල්ලස් දෙන්නෙත් අපේ රටේ යම් මොහොතක දුප්පත් එහෙම නැත්නම් මාධ්‍යම පාන්තික කියලා අපි සලකන කොටාසේ වෙන්නට පුළුවන්. හැබැයි නැවත වතාවක් නීතියෙන් පීඩිත පන්තියටපත් වෙන්නට සිද්ධ වෙන්නේත් ඔවුන්ම වෙන්නට පුළුවන්. අනේ නිසා නීතිය සාධාරණය નિયમિત පරිදි කොතනද තියෙන්නේ කියන එක පිළිබඳව අපි ප්‍රශ්න කරන්න ඕන යුගයක තමයි එළඹිලා ඉන්නේ. Exactly. Like Vishmi said, if the commission who examines about bribery is taking bribes, what's the point of having that commission? It's the higher authorities, or maybe let's say the higher, maybe the rich people can maybe bend the law. What's the point of having law in a country? These are the certain reasons that actually provide certain deterrence towards the collapse of an economy. We can actually see that. We saw that back in the past, how bribes made sure people with more power get the necessary medicines back in the days. During the pandemic, we saw that. People who had less money, who couldn't bribe the officials, they died normally in the road. That's what happened. You might know, you might have seen these things where even you couldn't take steps for it. It's time. Let's take a step. Let's take ourselves and move forward to see where we should complain, where we should take this bribery, or where we can prevent bribery happening. So, to talk more about this topic, bribery and collapse of the economy, next we have Sandali Ravisha. අල්ලස හා රටක කඩා වැටීම. ඕනෑම රටක රජය විසින් සපයනු ලබන සේවාව රාජ්‍ය සේවාව.
විශේෂයෙන්ම ලංකාව වගේ රටවල අපිට සැපෙන මේ රාජ්‍ය සේවාව බොහෝ සේවාවන් නොමිලේ ලැබෙන්නේ. අපි උදාහරණයක් විදිහට ගන්නවා නම් සෞඛ්‍ය සේවාව, අධ්‍යාපන සේවාව මේ දෙකම අපිට ලැබෙන්නේ නොමිලේ. ඒ වගේමයි මේ රාජ්‍ය සේවයේ නියුතු රාජ්‍ය සේවකයන් සාමාන්‍ය ජනතාවට මේ රාජ්‍ය සේවය ලබා දෙන්න ඔවුන් රජයට බැඳී සිටිනවා. ඒ විතරක් නෙමෙයි මේ රාජ්‍ය සේවකයන් මේ සේවාව ලබා දීමට බැඳී සිටිනා වගේම මේ සේවාවන් ලබා දෙන්න ඔවුන් අනීතික විදියට යම් දෙයක් බලාපොරොත්තු වෙනවා නම් ඒ මූල්‍යමය වෙන්න පුළුවන් නැත්නම් ශාරීරික දෙයක් වෙන්න පුළුවන් ඒ තමයි අපි අල්ලස කියලා හඳුන්වන්නේ. අල්ලස වර්ග දෙකක් තමයි සාමාන්‍යයෙන් අපි සමාජයේ කතා වෙන්නේ. ඒ තමයි මූල්‍යමය වශයෙන් දෙන මුදල් වගේ දේවල්. අනිත් එක ශාරීරික වශයෙන් ලබා දෙන ලිංගික අල්ලස්. මේ දෙකම ඔබ දන්නවද අල්ලස් දීම, අල්ලස් ගැනීම, ඒ වගේමයි අල්ලස් යටතේ දීපල රැස් කිරීම වගේ මේ තුනම අල්ලස් පනත යටතේ ඔබ කරන දඬුවම් ලැබිය හැකි වරදක්. ඉතින් මේ අල්ලසත් එක්ක රටක කඩා වැටීම කොහොමද යන්නේ? අද වෙද්දී සමාජගත වෙලා තියෙනවා අපිට මේ රජයේ සේවාවක් ලබා ගන්න බෑ අල්ලසක් දෙන්නේ නැතුව. මේ අද වෙද්දී වර්තමානයේ සමාජයේ තියෙන මතය තමයි මට යම් දෙයක් කරගන්න ඕන නම් මම මේ කෙනාට මේ අල්ලස දෙන්න ඕන. අන්න ඒ වගේ තත්වයක් තමයි සමාජයට ඇවිල්ලා තියෙන්නේ. ඒ විතරක් නෙවෙයි අද රටේ ප්‍රධානම අධ්‍යාපනය ලබා දෙන තැන පාසල. පාසලක වුණත් අවුරුදු 13ක අඛණ්ඩ අධ්‍යාපනයක් ලබා දෙන්න පාසලක් අපිට බැඳී සිටිනවා. ඒ රජය කරන සේවාවක්. ඒ සේවාවෙදිත් අපි තමන්ගේ දරුවා වෙනත් පාසලකට යවා ගන්න අල්ලසක් දෙන වෙලාවල් තියෙන ඕන තරම්. ඒ විතරක් නෙමෙයි. රෝහල ගත්තොත් අපිට නොමිලේ හැම වෙන බෙහෙත් එකට පවා සමහරක් වෙලාවට හුස්ම අදින රෝගියෙක්ට ඔක්සිජන් ටැංකියක් වෙන් කර ගන්න පවා අල්ලසක් දෙන්න වෙනවල් තියෙනවා. ඒ විතරක් නෙමෙයි. රෝහලක අද වෙද්දී ඇඳක් වෙන් කර ගන්න පවා අල්ලසක් දෙන්න වෙන වෙලාවල් ඕන තරම් තියෙනවා. ඉතින් කොහොමද රටක් විදියට අපි ඉස්සරහට යන්නේ මේ වගේ අල්ලස් එක්ක? ඒ විතරක් නෙවෙයි කලිනුත් කතා වුණා අපි මේ අල්ලස කියන දේ පුරුදු වෙන්නේ පොඩි කාලේ ඉඳන් කියලා. ඇත්ත. 1-2 වසරේ අපිට ලකුණු ගන්න අම්මල පොඩි අල්ලස් දෙනවනේ. අපි ඒක ඒ දවස්වල අපි හරි ආසාවෙන් බාරගත්තට ඒ විතරක් නෙවෙයි අද වෙද්දිත් අල්ලස පටන් ගන්න පොඩි කාලේ ඉඳන්ම. එක පන්ති බාර ගුරුතුමෙක්ගේ තුමියක්ගේ මේ පන්තියකට අමතර පන්තියකට සහභාගී වෙනවා නම් ඒ ශිෂ්‍යාවට අමතර ලකුණක් එකතු වෙනවා සාමාන්‍යයෙන් පාසලේදී. ඉතින් මේත් පටන් ගන්න අල්ලස. ඒ ළමයා පළවෙනි වසරේ ඉඳන්ම උඩට යන්නේ මේ අල්ලසේ පුරුද්දත් එක්ක. ඉතින් සමාජගත වෙන්නේ අල්ලස හොඳට හුරු පුරුදු චරිතයක්. අල්ලස් කමිෂන් සභාව 1954 දී ආරම්භ වෙනවා. ඒක අල්ලස් දෙපාර්තමේන්තුව කියලා තමයි හඳුන්වන්නේ. ඊළඟට 1994 දී අල්ලස් කමිෂන් සභාව විදියට නම් වෙනවා. ඒ වගේමයි ඔබ දන්නවද නීතියට අනුව මේ අල්ලස් නීතියට අනුව අල්ලස් ගැනීම 16 වෙනි වගන්තියේ ආ කොටසටත් අල්ලස් දීම 16 වෙනි වගන්තියේම ආ කොටසටත් ඒ වගේමයි දීපල රැස් කිරීම අල්ලස් යටතේ 23 වෙනි වගන්තියටත් අයිති වෙනවා. ඉතින් මේ අල්ලස් කමිෂන් සභාව මගින් ඒ තියෙන කොළඹ 7 මල්ලසේකර මාවතේ ඔබට පුළුවන් මොනවා හරි මේ රටක අල්ලස් ඔබ සම්බන්ධ අල්ලස් චෝදනාවක් තියෙනවා නම් ඒට දැනුම් දෙන්න. It doesn't matter whether you gave a donation, it doesn't matter whether you gave a tip. At the end of the day, a bribe is always a bribe. If it gives you advantage, or maybe if it deprives someone else's opportunity, that is a crime. It doesn't matter whether you justify it or not. Crime is always a crime. It doesn't have to be, you can't give reasons for a crime unless there's a defense, but there's no defense for bribery. So make sure to remember when you, let's say you are an average person, you can afford it. You go and give a bribe. It doesn't affect you actually, it affects the person who cannot get that service. They will be expecting the same bribe from that person. Thank you very much, Sandali, for sharing your thoughts about this topic. And there's so many more to this topic because it's not just about bribery. The topic is about bribery, how these bribes affecting the collapse of an economy. අනිත් දේ තමයි ලහන අපි මතක් කරන්න ඕනේ ඇතැම් විට ඔබ අල්ලස් ගන්න පුද්ගලයෙක් නොවේ වෙන්නට පුළුවන්. සමහර විට ඔබ අල්ලස් දීපු පුද්ගලයෙක් වෙන්නටත් ඉඩ අවකාශය නැති තැනක ඉන්නවා වෙන්නට පුළුවන්. හැබැයි ජීවිතේ කුමන හෝ අවස්ථාවකදී ඔබ ඒ වගේ සිටුේෂන් එකකට මුහුණ දෙන්න, ඒ වගේ අවස්ථාවකට මුහුණ දෙන්න උනොත් එහෙමත් නැත්නම් ඔබේ සමීපතමෙක් ඔබට ඇවිල්ලා කිව්වොත් මම මේ වගේ පසුබිමක ඉන්නේ, මට මේ වගේ දෙයක් සිද්ධ වෙලා තියෙනවා, මම මොකද කරන්න කියලා දන්නේ නැහැ කියලා ඔබට සඳලගේ කතාවත් එක්ක පැහැදිලි වෙන්නට ඇති. අල්ලස් ගැනීම, අල්ලස් දීම සහ අල්ලස් කියන මුවාවෙන් දීපල රැස් කිරීම කියන මේ කරුණු ත්‍රිත්වයම දඩුවම් ලැබිය හැකි වරදක් යටතටපත්
පත්වෙන නීතිබිය වටපිටාවක් තියෙනවා කියන එක පිළිබඳව. අපි කතා කරමු ඉදිරි වටේවලදීත් මේ පිළිබඳව තවත් ගොඩක් තොරතුරු ඊට කලින් කෙටි විරාමයක් ලබාගෙන නැවත හමු වෙමු සීතල ඊතල වැඩසටහනේ. You're watching Charana TV Seethala Eethala. Today's topic is bribery and the collapse of our country. So we are done with 3 speakers, 3 more to go. So now I invite our next speaker, Malisha Prasadi. අල්ලස සහ රටක කඩාවැටීම. අපි හැමෝටම හරි හුරු පුරුදු වචනයක් මේ අල්ලස කියන දේ. හැබැයි අපි මතක් කරන්න ඕනේ අපි අල්ලසින් තොරව දූෂිතභාවයෙන් තොර වූ සුපිලි පන්න දේශයක හිමිකරුවා අපි. හැබැයි අපිට මොකක්ද හේතුවකට මේ අල්ලස කියන තැන අපිට එනවා. ඒ අල්ලස කියන තැන එන්නේ මොන හේතුවක් නිසාද? ඇත්තම කිව්වොත් මේ අල්ලස කියන දේ එන්නේ මිනිස්සු කියන්නේ මේ වෙනකොට හරිම බිසි ලයිෆ් එකක් ගත කරන ජීවී කොට්ටාශයක්. මේ නිසා මිනිස්සු හරි කැමති ඔවුන්ගේ එදිනදා වැඩ කටයුතු ඔවුන්ගේ අවශ්‍යතාවයන් ෂෝට් කට්ස් වලින් කරගන්න. ඉතින් ඒ නිසාම මිනිස්සු ඔවුන්ගේ අවශ්‍යතාවයන් වෙනුවෙන් ඔවුන්ගේ අවශ්‍යතා ඉටු කරගන්න යොදාගන්න ක්‍රමයක් තමයි මේ අල්ලස කියලා කියන්නේ. අපි අල්ලස කියන දේ ගත්තොත් අල්ලස කොහොමද වර්ග කරන්නේ අපි? අපි ගොඩක් කලකට අල්ලසකම අපිට ඔළුවට එන්නේ මොකද්ද? මූල්‍යමය වශයෙන්. හැබැයි ඊට එහා ගිහිල්ලා භාණ්ඩ වලින් ඒ වගේම අපි කිව්වොත් ශාරීරික වශයෙන් ගොඩක් වෙලාවට ඒ වගේම තමයි සේවා වශයෙන් උත් අල්ලස් වර්ග ගොඩක් අපේ සමාජය තුළ මේ වෙනකොට ව්‍යාප්ත වෙලා තියෙනවා. සේවා වශයෙන් ගත්තොත් ප්‍රධාන වශයෙන්ම ලිංගික සේවා සහ ගොඩක් වෙලාවට විදේශ සංචාර සඳහා අල්ලස් යොමු වීම මේ වෙනකොට ඉහළ ප්‍රවණතාවයක් තියෙනවා. හැබැයි අවාසනාවකට අපි ලිංගික අල්ලස් ගැන කතා කරන්නේත් නැහැ. මොකද මිනිස්සු බයයි මේ දේවල් ගැන මේ සමාජයේ ඉස්සරහා කතා කරන්න. ඔවුන්ගේ ප්‍රතිරූපයට හානියක් වේ කියන බිය ඇති නිසා. අපි දැන් ගත්තොත් මේ වගේ අල්ලස් චෝදනාවකට වරදකරුවෙක් විදිහට සමාජයට නිරාවරණය වූ පුද්ගලයෙක්ට මොන වගේ තත්ත්වයක්ද ඇති වෙනව ඇත්තේ? අපි ගත්තොත් ඒ පුද්ගලයාගේ පරිසර පෞල් පසුබිම මේ හැම දෙයක්ම ඔහුට නැති වෙලා යනවා. ඔහුගේ වත්කම් මේ හැම දෙයක්ම ඔහුට නැති වෙලා යනවා. ඒ වගේම තමයි ඔහුගේ වටා ඉන්න ජනතාව, අපි දුවදරුවන්, ඔවුන්ගේ අමුසැමිය මේ හැම දෙනාම මේ චෝදනාවලට සමාජයෙන් ගැරහුම් ලබනවා නේද? එතකොට රටක කඩාවැටීමට බලපාන්නේ නැද්ද? බලපෑමක් නැද්ද? අපි ගත්තොත් සමාජීය වශයෙන් ගත්තොත් සමාජය තුළ මේ අල්ලස් ගැනීම නිසා කෙතරම් වූ ප්‍රතිවිපාක, ඵල විපාක අපිට විඳින්න සිදු වෙනවද? කොටින්ම කිව්වොත් සමාජ සංහිඳියාව නැති වෙනවා. සමාජයේ පවතින සමාජ ආර්ථික ඒ වගේම දේශපාලනික අස්ථාවරකම් ඇති වෙනවා. ඒ වගේම තමයි නීතිය වගේම සමාජ සංහිඳියාව මුළුමනින්ම නැති වෙලා යනවා. මම මෙහෙම උදාහරණයක් කියන්නකෝ. අපිට ලයිසන් එකක් ගන්න යන වෙනවා. හැබැයි මොකක් හරි අධීරයකදී අපි ඒ ලයිසන් එකට නුසුදුස්සෙක් බවට පත් වෙනවා. හැබැයි අපි පොඩි අල්ලස් දීමක් තුලින් ඒ නුසුදුස්ස සමාජයේ ලයිසන් එකක් ගන්න පුළුවන් වෙන සුදුස්සෙක් බවට පත් වෙනවා. හැබැයි ඒක මහපාරේදී අනතුරක් වුණාම ඒක කතා වෙන්නේ නැහැ. ඇත්තට මේක වරදක් අපි කරන. මොකද ඒ නුසුදුස්සටයි අපි සුදුස්සෙක් කියලා බොරුවට අල්ලස නිසා තැනක් දුන්නේ. ඉතින් මතක තියාගන්න අල්ලස කියන්නේ අපි හැමෝගෙම ජීවිත උකුසට තියෙන තැනක්. ඉතින් ඔබටත් මටත් මතු අනාගතයටත් ජීවත් වෙන්න යහපත් හැටක් ඕනේ නම් අල්ලස කියන දේ නවත්තන්න ඕනේ. පගාව හැවත් අල්ලස මිනිසුන්ගේ ආහාරය නොවිය යුතුයි. One of the most important thing among men and women is their sexuality. But at the end of the day, if they have to give away that to maybe climb up their ladder in their career, what's the point of having it? Exactly the point. People tend to have their feelings in order to maintain their feelings, in order to suppress the society from attacking them. But society themselves deprive these people to give bribes sexually. That's actually happening. That's something actually happening in Sri Lanka and also in the movie industry around the world. There was a director named Harvey Weinstein, who was a movie director who accepted bribe or sexual bribes from actresses in order to get parts of his movies. That's how the world works. Let's think about bribery, because
this affects the whole career of another person who is not willing to do certain things. Just think about their lives as well, not just your life. That's how the world works. So make sure when you're persuaded to give a bribery, make sure you prevent that from happening. Or else if you see something happening, inform the necessary authorities so they will take care of it. ඇත්තටම ලහන් අර මලීෂා කතාව අන්තිම කරද්දී අර අපි කොහොමද ගමන් රියදුරු ගමන් බලපත්‍රයක් ලබා ගන්න කියන අර ප්‍රශ්නට ආවනේ. දැන් සමහර ලාවලට පාරේ යනකොට මේ අපි මුහුණ දෙන සිද්ධීන් එක්ක මම හිතන්නේ ලහන් ඔයත් අහලා ඇති අපි අහනවා බාප්පද ලයිසන් එක දුන්නේ කියලා. ඒ වගේ තත්ත්වයන් වලට මුහුණ දෙන්න සිද්ධ වෙන්නේ. ඇත්තටම මේ අපි මේ කතා කරන අද මේ මාතෘකාවේ එන අල්ලස් නිසාද කියන ප්‍රශ්නාර්ථය සමහර විට ඔබටත් මතුවෙනවා වෙන්න පුළුවන්. ඒ નિયમિત ප්‍රමිතිය ඒ අවශ්‍ය වෙන ඒ සුදුසුකම් ටික සපුරලා නැති තැනක රටක අස්ථාවරත්වයට අපි ගමන් කරන බොහොම සරල උදාහරණයක් මලීෂා අරන් එන. එතකොට පාරේදී අපි මුහුණ දෙන තත්ත්වය මෙහෙමනම් රටේ වගකිව යුතු නිලධාරීන් බලධාරීන් බිහි වෙන තැන්වලදී අල්ලස භාවිතය නිසා කොයිතරම්නම් දූෂණ අක්‍රමිකතා සිද්ධ වෙනවද කියන එක අපි නැවත නැවතත් මතක් කරගන්න සිහිපත් කරගන්න විතරක් නෙවෙයි ඒට අවශ්‍ය નિયમિત විසඳුම් නීතිමය ක්‍රියාමාර්ගයන් ගැනීමත් වහා අත්‍යවශ්‍ය වෙන කරුණක් කියන එකත් මතක තබා ගන්නටම අවශ්‍යයි. අපි බලමු අපේ මීළඟ කතිකයා සූදානම්ින් ඉන්නවා මේ කාවින්දයා ලකුගේ. Today, I stand here to shed light on a pressing issue which has plagued Sri Lanka for a long time, that is none other than bribery and corruption. So first of all, I would like to define what is bribery in the public sector according to the Article 15 of the United Nations Convention Against Bribery. According to that, bribery in the public sector is the promise, offering or giving to a public official, directly or indirectly, of an undue advantage for the official himself or herself or another person or entity in order that the official act or refrain from the acting in the exercise of his or her official duties. So bribery and corruption is prevalent in the every fabric of our society. So we can see that it is prevalent in every level of the governance and in public services, and from the highest elite of power to the very common interactions within civilians. So when we pay attention to the impact of this distorts our economic system and affects the growth and the development of the Sri Lankan nation. And also this makes an uneven playing field for the businessmen and other individuals. And also we find that the less qualified people get more opportunities while the more qualified people get less opportunities, which is very unfair. What is the key reason behind this bribery and corruption? I think it is the lack of strong accountability mechanisms in Sri Lanka. So when it comes to the solutions, I would like to say that to combat bribery and corruption effectively, we need to address the supply side and the demand side. So on the supply side, we can strengthen the anti-corruption laws and we can improve the awareness about the general public. And on the demand side, we can cultivate a culture with integrity and also accountability. And also we can recruit professional investigators who are not biased. By aligning Sri Lankan bribery and corruption laws with the provisions of the United Nations Convention Against Corruption, I think we can strengthen our anti-corruption laws with the provisions of the United Nations Convention Against Corruption. So we should ensure the political will and also improve the capability of our Sri Lankan institutions and improve the civil society engagement for anti-corruption. And also one solution that I can give is the digital solution such as e-governance, where digital transactions take place, which helps to minimize the human interaction and help to eliminate the corrupt practices. So finally, I would like to say that bribery and corruption can be overcome for sure. So we must hold our leaders accountable and participate in this anti-corruption movement actively as active youth. වර්තමානයේ වෙනකොට සමහර උස්පුටුවල ඉන්න සමහර උත්තමයින් කොහොමද මෙතනට ආවේ කියන එක ඔබට මට ප්‍රශ්නයක් වෙච්ච තැන් අපේ ජීවිතවල ඕන තරම් තියෙනවා ලහන්. ඇත්තටම මේ
කවින්ද කියපු විදිහට ඒ උදාහරණත් එක්ක අපිට බොහොම පැහැදිලි වෙනවා කොහොමද අඩු සුදුසුකම් තියන අය වැඩි වරප්‍රසාද හිමි තැනටත් වැඩි සුදුසුකම් තියන අය ඒ නිලතල වලට යොමු නොවි ඉන්නත් වටපිටාව නිර්මාණය වෙන්නේ. ඇයි කියන හේතුව දැන් අපිට පැහැදිලි. එය ශාරීරික වෙන්නට පුළුවන්, වාණිජමය පදනමකින් වෙන්නට පුළුවන්, අල්ලස් කියන වචනයට මුවා වෙලා කියන එක අපිට දැන් නොරහසක්. හැබැයි අපි ඇත්තටම මේ සඳහා මොන විදිහේ ක්‍රියාමාර්ගයන්ද ගන්නට ඕනි කියන එක නැවත අපිට ප්‍රශ්න කරන්න සිද්ධ වෙලා තියෙනවා. ඒත් එක්කම මේට විසඳුමකුත් අරගෙන එනවා කවින්දයා. අපි කොහොමද අපේ මේ ගවර්නන්ස් සිස්ටම් එක එහෙම නැත්නම් අපි පරිපාලන ශාස්ත්‍රයේ කොයි විදිහටද අපිට යාවත් කාලීන කරන්නට පුළුවන්, අපිට ප්‍රතිනිර්මාණය කරන්නට පුළුවන්, අපිට පුළුවන් නම් ඩිජිටල් කරණය කරන්න, අපිට පුළුවන් නම් මේක අප්ඩේට් සිස්ටම් එකක් බවට පත් කරන්න, සමහර විට සොෆ්ට්වෙයාර් හැකින් වෙන්නට පුළුවන්. එහෙම නැත්නම් තොරතුරු තාක්ෂණය කියන දේ අපිට ඕන තරම් කන්සෙප්ට්ස් අලුතෙන් අරන් එනවා. අපිට පුළුවන් මේ හියුමන් ඉන්ටරැක්ෂන් එක පුළුවන් තරම් අඩු කරලා මේ අල්ලස කියන දේ අවම මට්ටමකට අරගෙන ගිහිලා සුදුසුට සුදුසු තැන දෙන විදිහට මේ රටේ පරිපාලනය ක්‍රියාත්මක කරන්නට අනිවාර්යෙන්ම. Exactly, Hiranya. If we look at our system, the governance of our country, the deterrence or the line that actually prevent it or the use of technology in governance that prevents is bribery. Because when you have technology in governance, no one can steal, no one can do anything about it. So they make sure that the governance is not digitalized. That's the way that they can proceed. Because as we know, last few years, it's not because of last few years, but throughout the bad history of Sri Lanka, in bribery and everything else, due to these certain reasons, we faced a bad economical crisis where we had to stay in a queues. But at the end of the day, people who actually took and gave bribes, they took their enough amount of petrol from stations that they own. They took enough amount of groceries from the places that they know. That's the normal context of Sri Lanka. This is not just Sri Lanka but worldwide. But the thing is, Sri Lanka is a small island with 22 million people. That's why it affects every one of us individually. But even throughout the world, this keeps on happening. So let's make sure this bribery does not get out of hand. Let's make sure this doesn't happen anymore. So to talk more about this topic, we have our final speaker, Tisat Dilnuka. ශ්‍රී ලංකාව තුළ අල්ලස් ලබා ගැනීම කියලා කියන්නේ හරිම සාමාන්‍ය දෙයක් කියලා මේ අහපු හැම කතාවකම අපිට හොඳටම තේරුණා. හැබැයි මේ අල්ලස් ලබා ගැනීම මෑත කාලිනව ඉතාමත් සුවිශේෂී මට්ටමකට එනවා සුවිශේෂී ප්‍රවෘත්තියක් එක්ක. ඒ තමයි එතෙක් මෙතෙක් වාර්තා වුණු වැඩිම අල්ලස් ලබා ගැනීම ලංකාවෙන් වාර්තා වීම. ශ්‍රී ලංකාව ඇතුළේ විශාල පරිසර දූෂණයක් සිදු කරපු එක්ස්ප්‍රස් පර්ල් නෞකාව සම්බන්ධයෙන් ඒ සමාගමෙන් අපි අල්ලසක් ලබාගෙන තියෙනවා. සුළුපටු මුදලක් නෙවෙයි. ඇමරිකානු ඩොලර් මිලියන 250ක්. ශ්‍රී ලංකාවේ මුදලින් කියලා කිව්වොත් රුපියල් බිලියන 80කට ආසන්න මුදලක්. එතකොට අපි හැමදාමත් ශ්‍රී ලංකාවේ අර සම්පත් ගැන කියමින් අපේ රටේ සංස්කෘතිය ගැන සිරිත් විරිත් ගැන උදම්මනමින් ඉන්න වාතාවරණයකදී අපි හැමදාම අපේ රටේ පුහු මානසිකත්වයකින් ඉන්න සමාජය ගැන අපි හැමදාම වර්ණනා කළා විතරයි. හැබැයි කවදාවත් අපේ රටේ දියුණුවක් සංවර්ධනයක් අත්පත් වෙන විදිහට ලංකාව ඇතුලේ වැඩ වෙලා නැහැ. ඒක අපි හැමෝටම තේරෙනවා. අද ලොකු තැනේ ඉඳලා පොඩි තැනටත් පොඩි තැනේ ඉඳලා ලොකු තැනටත් හැමතැනම අල්ලස් ලබා ගැනීම දූෂණ වංචා කියන දේ සිදු වෙනවා. ඔබ දන්නවා වෙනිසියුලාව කියන රට ලෝකේ වැඩිම උද්දමනයක් සහිත රටක්. මේ වෙනිසියුලාවට මේ තත්ත්වය උදා වෙලා තියෙන්නේ ඇයි? ඒ රටෙත් අපේ රටේ වගේම සම්පත් ගණනාවක් තියෙනවා. ඒ රටේ අපි නොදන්නව වුණාට විශාල ඉන්ධන සම්පත් තියෙනවා. උන්ට ඛනිජ සම්පත් ගණනාවක් තියෙනවා. උන්ට රන්, රිදී, මුතුමැණික්, ලෝහ වර්ගවල සුවිශාල වූ සම්පත් ගණනාවක් තියෙනවා. හැබැයි ඒ රටට අද මේ වගේ තත්ත්වයක් උදා වෙලා තියෙන්නේ ඒ රටේ පාලකයෝ වගේම සමස්ත පාලන තන්ත්‍රයම මේ දූෂණ වංචා සහ අල්ලස් එක්ක මේ අක්‍රමිකතාවත් එක්ක ඔවුන් කටයුතු කරපු නිසා දැන් ඒ දේම තමයි අපේ රටටත් මේ සිද්ධ වෙමින් යන්නේ. අපි දකිනවා අපේ රටේ හැම පුංචි තැනදීම මේ අල්ලස් ලබා ගැනීම සිද්ධ වෙනවා. කතිකයන් 5 දෙනෙක් කතා කළා. 5 දෙනාම හරිම ලස්සනට පැහැදිලි කරා මේ අල්ලස් කොයි විදිහටද ලංකාව තුළ නිර්මාණය වෙලා තියෙන්නේ කියලා. පෞද්ගලික අංශයට වඩා ඉතාමත් වැඩි ප්‍රතිශතයකින් රාජ්‍ය අංශය තුළ මේ කියන අල්ලස් ලබා ගැනීම සහ අක්‍රමිකතා සිදුවීම බහුලව සිදු වෙනවා. මේකත් එක්කම ශ්‍රී ලංකාවේ රාජ්‍ය ආයතන ලබන පාඩුව රුපියන ට්‍රිලියන 1.5ක්. සමස්ත ණය සංඛ්‍යාව රුපියල් ට්‍රිලියන 1.8ක්.
තවත් මෙතනින් එහාට කතා කරලා වැඩක් නැහැ. ශ්‍රී ලංකාවේ රාජ්‍ය ආයතන ටික මේ විදිහට පාඩු ලබන මට්ටමකදී ලංකාවේ සමස්ත කඩාවැටීම මේ විදිහට ආරම්භ වෙලා තියෙනවා. තවදුරටත් අපි මේ අල්ලස් ලබා ගැනීම තවදුරටත් මේ දූෂණ වංචා කරන්න අපි ඉඩ දෙන්න කවදාවත් අපේ රට අපිට සංවර්ධනය කරා ගෙන යන්න බෑ. හැමදාම අපේ රට වෙනිසියුලාවක් සෝමාලියාවක් වෙන එක අපිට නවත්තන්න බෑ. මතක තියාගන්න මේ කියන්නා වූ අල්ලස් සහ රටක කඩාවැටීම කියන මාතෘකාවත් එක්ක අපි කතා කරද්දී මේ අල්ලස් සහ දූෂණ වංචා පොඩි තැනේ ඉඳලා අපි නවත්තන එක ආරම්භ කරන්න ඕනේ. ලංකාවේ දැනට විනය සහ ආකල්ප කියන දේ බිඳුවටම වැටිලා මේ දෙක වැටීමත් එක්ක ලංකාවේ සමස්ත දේශපාලනමය හෝ වේවා සමාජයමය හෝ වේවා ආර්ථිකමය හෝ වේවා සමස්ත ක්ෂේත්‍රයන් එක්ක මුළු රටම කඩාගෙන වැටිලා. ඒක විසඳන්න මොකක්ද කරන්න ඕනේ කියලා අපි සාකච්ඡාවට කතා කරමු. ස්තුතියි. Now the question arises, Tisat said about the bribe that happened about the I think one of the greatest environmental disaster that we witnessed in Sri Lanka, maritime disaster that we witnessed in Sri Lanka, which is Express Pearl. When we look at that, the question that I can ask from the person or the people who took that bribe is, how do you all sleep at night? That's the question. How do you all sleep at night thinking you all actually brought disaster to your own country, to your own people? That's just the question. So let's discuss more about this in the discussion round. විනය සහ ආකල්ප ටික නැති වෙච්ච සමාජයක විනය ආකල්ප පිරිහෙච්ච සමාජයක සදාචාර නැත්තම් සාර ධර්ම ටික අපෙන් ගිරිහෙච්ච සමාජයක අල්ලසි කියන වචනය අපිට හරි හුරු පුරුදු වචනයක් බවට පත් වෙලා. තිසත් කියපු විදිහට අපි තුල ගොඩනැගෙන්නට ඕනේ ඒ ස්වයං විනය, ඒ ආකල්පමය සංවර්ධනයේ සදාචාරාත්මක ඒ ගුණවත් වගාව අපි තුල ගොඩ නැගුණොත් විතරයි අපිට නැවත වතාවක් අල්ලස් කියන වචනේ අපේ සමාජයෙන් තුරන් කරලා රටක් තිබ්බ තැනින් ගොඩ එන තත්ත්වයට අරගෙන එන්නට පුළුවන්කම ලැබෙන්නේ. අපි බලමු සංවාද වටේදී මොන විදිහටද මේ කතිකයින් 6 දෙනා තවත් විසඳුම් අරගෙන එන්නේ කියලා. මේ අල්ලස් කොයි විදිහටද රටක කඩා වැටීමට බලපාන්නේ කියන කරුණ පිළිබඳව අද අපි කතා කරන්නේ සීතල ඊතල වැඩසටහනේ. අපි සංවාද වටේදී මුණ ගැහෙමු කෙටි විරාමයක් ලබාගෙන. Back with Charana TV Seethala Eethala. The topic today that we are discussing is bribery and the collapse of a country. So we had our speakers round, now we are up with the discussion round. So first off, let me start off by asking a simple question. If we look at our infrastructure, that is a very important part of a country, what do you all feel? Is there bribery in it? Is there a portion which goes for the officials? What do you all think? ඇත්තටම කිව්වොත් දැන් අපි අපේ රටේ සංවර්ධන ව්‍යාපෘති ගැන හරි අවබෝධයක් මිනිස්සුන්ට නැහැ. ඇත්තට මිනිස්සුන්ට දෙන්නේ නැහැ. ඒකට හේතුව මොකද එහෙම වුණාම හරි රේසි අපේ මිනිස්සුන්ගෙන් දේවල් වහලා මේ අල්ලස කියන දේ ඔවුන්ට ගන්න. මොකද ඔවුන්ට වාසි එතකොටයි. මොකද අපි කිව්වොත් අපි කිලෝමීටරයක පාරක් නම් හදන්න තියෙන්නේ. ඒක සංවර්ධනය කරන් තියෙන කිලෝමීටරයක වගේ පාරක් නම් හැබැයි එයාලා බිල් වලින් ඒ දාන්න ඕන හැම විදියකින්ම එයාලා ඊට වඩා ලොකු අපි කියන කොටේෂන්ස් දානවා කිය. එතකොට ඒ වගේ ලොකු මුදලක් ඔවුන්ගේ ළඟට අරගෙන ඔවුන්ගේ අයිතියට අරගෙන තමයි ඔවුන්ගේ ව්‍යාපෘති ඉදිරියට කරගෙන යන්නේ. හැබැයි මිනිස්සුන්ට මේ දේවල් ගැන කිසිම තොරතුරක් එළියට ගන්න බෑ. එතකොට ඒ වගේ මම ඒ ගත්තේ එක උදාහරණයක්. අපේ පාරවල් හදන එක. එතකොට ඒක එක උදාහරණයක්. එතකොට ඒ වගේ ගත්තොත් ජල පහසුකම් මේ හැම දෙයක්ම ග්‍රාමීය පැතිවලට අදත් තියෙනවා ග්‍රාමීය පැති ජල පහසුකම් නැති. ඉතින් එතකොට මේවට හේතු මොනවද? අපි ගත්තොත් මේක අල්ලස් ලබා ගැනීම අල්ලස් දීම මේ හැමදේම මේට හේතුව අනිවාර්යෙන්ම. ඒ වගේම මේ එක ව්‍යාපෘතියක් ඒකට මගේ ව්‍යාපෘතිය මොකක්ද කියලා කියන්නේ නැහැ. ඒකේ කොටේෂන් එක අපි සාමාන්‍ය ගාණින් ගත්තොත් රුපියල් 350කින් කරන්න ඕන වැඩේ අදාළ පුද්ගලයා කියන්නේ ඒ කොන්ට්‍රැක්ට් එක ගන්න පුද්ගලයාට ඉහලින් කියනවා මේක 650ක් දාලා සයින් කරන්න ඒකෙන් ගාණක් මං දෙන්නම් ඉතුරු ටික මට. ඒතර ඒ වගේ ව්‍යාපෘති කොච්චර ලංකාවේ සිද්ධ වෙලා ඇද්ද? රටේ සල්ලි, රටේ සංවර්ධනය කරන්න තියෙන සල්ලි, දුප්පත් මිනිස්සුන්ට රැකියාවක් කරන්න වෙන වෙන සංවර්ධන කටයුතු කරලා ණය ගෙවන්න තියෙන සල්ලි, රටේ බදු සල්ලි, ඒවා එහෙම අල්ලස් වලින් හංගද්දී රටේ සංවර්ධනයක් වෙයිද? රට කඩා වැටෙන එක අහන්න දෙයක් නෙමෙයි ඒ දේවල් වලින්. අපි බලන්න ඕන කොහොම කරත් නීතිය
තදින් ක්‍රියාත්මක වෙනව නම් නීතිය ස්වාධීනයි නම් මේ අල්ලස් ගැනීම අපිට වළක්වන්න හරි ලේසි. හැබැයි අවාසනාවට මේ නීතියත් සල්ලි ඉස්සරහ දෙකට නැමෙන අවස්ථා නැතුවම නෙමෙයි. දැන් අපි දකිනවා පබ්ලික් දැන් පබ්ලික් සමහර පබ්ලික් දැන් අපි දකිනවා පබ්ලික් ඕගනයිසේෂන්ස් තමයි මේ වගේ අල්ලස් ගැන ගොඩක්ම අපි කතා වෙන්නේ. එතකොට දැන් අපේ පෞද්ගලික කාලේ ප්‍රශ්නයක් තිබුණා අපි මේක ප්‍රයිවටයිස් කරොත් අපිට මේ දූෂණ වංචා නවත්තන්න පුළුවන් කියන අදහස. ඔය විශේෂයෙන්ම ගලහන්න ඕකට එක හේතුවක් තමයි දැන් සඳලි අතිනුත් කලින් කියවෙනවා දැන් විශ්මි අතනුත් කියවෙනවා එතනට මෙනකොට දැන් රාජ්‍ය ආයතන වලත් දැන් අරගෙන ආපු උදාහරණෙත් එක්ක පැහැදිලි මෙතන අල්ලස් සහ මේ කොමිස් දූෂණ මේ වචන ඛණ්ඩයන් සේරම එකට එන්නේ අර දැන් අපිට කලින් විශ්මි අරගෙන ආපු උදාහරණේ තියෙන්නේ කොමිසමක් සමා වෙන්න කොමිස් මුදලක් ලබා ගැනීමක් සිද්ධ වීමක් වගේ දෙයක් වෙනවා. එතකොට දැන් නැවතවරක් ලහන්ගේ අපි ආපු ප්‍රශ්නට ආවොත් ඇත්තටම පෞද්ගලීකරණය කිරීම තුලින් අපිට අල්ලස් ගැනීම එහෙම නැත්නම් මේ දූෂණ වංචා ටික යම් තාක් දුරකට හෝ අඩු කරගන්න පුළුවන්ද? හැබැයි අපි නැවතවරක් දකින දෙයක් තමයි පෞද්ගලික ආයතනවල උස්පුටු වල ඉන්න අය පවා අල්ලස් ගැනීම සිද්ධ වෙනවා. ඒතකොට අපිට කොහොමද මේ නියාමනයක් කරන්න පුළුවන් වෙන්නේ? පොඩි ප්‍රශ්නයක් තියෙනවා මේ පෞද්ගලික ආයතන ගැන. අල්ලස් කමිෂන් සභාවේ මේ අල්ලස් නීතිය සම්බන්ධව තියෙන නීතියේ තියෙන්නේ රජයේ ආයතන ගැන විතරයි. රජයේ 150ක් අනිවාර්යයෙන්ම රජයේ කියන සම්බන්ධය තියෙන්න ඕන අපිට අල්ලස් කමිෂන් සභාවට ගිහිල්ලා ඊට විරුද්ධව නීතිය ක්‍රියාත්මක කරන්න. පෞද්ගලික ආයතන වල ඕන තරම් අල්ලස් ගැනීම වගේ දේවල් වෙනවා. හැබැයි අපේ නීතිය ක්‍රියාත්මක වෙන්නේ නීතිය ගැන සඳහන් කරලා තියෙන්නේ මේ රාජ්‍ය ආයතන සම්බන්ධ විතරයි. ඒ සංස්ථා වෙන්න පුළුවන්, මණ්ඩල වෙන්න පුළුවන්. දැන් මලිෂා කතා කරා පාරවල් හදනවා ගැන. දැන් මගේ ගෙදර ඉස්සරහින් පාරක් හැදෙනවා නම් කානුවක් යන තියෙන මගේ ගෙදර ඉස්සරහින් කියමුකෝ. මට සල්ලි දීලා පුළුවන් ඕන නම් එක වෙනස් කරගන්න. හැබැයි අන්තිමට වෙන්නේ වතුර පාර වෙන තැනකින් ගිහලා ඒ පාර අන්තිමේදී ගන්න දෙයක් නැති වෙනවා. අන්න ඒ වගේ දේවල් එක තමයි අපි කියන්නේ මේ අල්ලසත් එක්ක රට කඩා වැටලි කියලා. රටක් කඩා වැටෙන මං කියන්නේ මූලිකම දේ මේ ආකල්පමය වෙනසක්. දැන් මිනිස්සුන්ට තියෙන්නේ අල්ලස සමාජගත වෙලා තියෙන්නේ. නීතියට වඩා නීතියට අල්ලසට විරුද්ධව තියෙන නීතියට වඩා මිනිස්සු හිතන්නේ අපිට මේ දේ ලේසියෙන් කරගන්න පුළුවන් මේ අල්ලස් දුන්නොත් කියන එක. දැන් සාමාන්‍යයෙන් අල්ලස් ලිංගික අල්ලස් දුනත් එහෙමයි හැමදේම එහෙමයිනේ. ඒක සාමාන්‍යීකරණය වෙලා. අපි ඒකයි වෙනස් කරන්න ඕන. සාමාන්‍යයෙන් අපි කතා කරන්න ඕන මේ සමාජගත වෙලා තියෙන දේ මේ ප්‍රායෝගික දෙයක් කතා කරොත් මේ අර සමාජගත වෙලා තියෙන දේ අපි නැති කරන්න පුළුවන් විදි ප්‍රායෝගික දෙයක් තමයි කතා කරන්න ඕන. මොකද නීතිය තියෙනවනේ. කමිෂන් සභාවක් තියෙනවා, නීතිය තියෙනවා, සිර දඬුවම් තියෙනවා, අවුරුදු 7 අවුරුදු 14. නමුත් අර මිනිස්සුන්ගේ හිතේ තියෙන්නේ මට මේ වැඩේ කරගන්න පුළුවන්, මට මේ ගාන මෙයාට දුන්නොත්. අනේ ආකල්ප වෙනස් කරගන්න පුළුවන් නම් අපිට මේ රට කඩා වැටලා තියෙන තත්ත්වයෙන් යම් තාක් දුරට ඉදිරියට එන්න පුළුවන් වෙයි. හැබැයි අල්ලස් තුරන් කිරීමට ගැන කතා කරද්දී නීතිය කියලා කියන්නේ සාමාන්‍යයෙන් වරදක පශ්චාත් අවධිය නිරාකරණය කොටස විතරයි. ඒ නිසා ගොඩක් වෙලාවට අල්ලස් වගේ දෙයක්, දූෂණ වංචා වගේ දෙයක් විසඳන්න පුළුවන් වෙන්නේ ඒ වරද සිදු වුණාට පස්සේ. හැබැයි අපිට මේ කියන රට කඩා වැටීම නැති කරන්න, රටේ අල්ලස් ටික නැති කරන්න ඕන නම් එතනදී පටන් ගන්න ඕනේ ඒ වරද ඇති වෙන තැනමයි. ඒ නිසා අපි නීති පද්ධතියටම හැම වෙලේම මේකේ තියෙන වගකීම වුන්ට පෙන්වලා දෙන්නේ නැතුව හැම වෙලේම කිව්වා වගේ අර ආකල්පමය වෙනසක් තමයි ඇති වෙන්න ඕනේ සහ අපි ආරම්භ ඉදලා අධ්‍යාපන පද්ධතියම තමයි ඒක නිර්මාණය වෙන්න ඕනේ ආකල්පමය වෙනස. ඒ කියන්නේ පුද්ගලයෙක් විදිහට කොයිතරම් දුරකට ප්‍රතිපත්තිගරුක වෙන්න ඕනද ඒ වගේ දෙයක් නොකර ඉන්න කෙනෙක්. කියන්නේ අනිවාර්යයෙන්ම අර කිව්වා වගේ සිස්ටම් චේන්ජ් එක කාගෙන්වත් නෙමෙයි අපි අපෙන් තමයි පටන් ගන්න ඕන. එහෙම නැතුව නීතියේ තියෙන වැරද්දක් හරි රාජ්‍ය ආයතනයක් ප්‍රයිවටයිස් කරනවා හරි ප්‍රයිවට් එකකට ගියොත් ඒක ඇතුලේ වෙන දේවල් හරි කතා කරනවට වඩා ඒ වැරද්ද නොවන තැනට අපි හදා ගන්නවා. අපේ මනසයි හදවතයි හදා ගන්නවා. දැන් උදාහරණයක් විදිහට අපි ලිංගික අල්ලස් කියන මාතෘකාවට ආවම ගොඩක්ම කාන්තාවන්ගෙන් එක බලාපොරොත්තු වෙන සහ දෙන්න වෙන්නේ. අද සමාජය ගත්තොත් මට හිතෙනවා දැන් ඒ වගේ අතිශය පෞද්ගලික එතකොට මේ ඉමෝෂනල් දෙයක් වෙනත් දෙයක් ලබා ගන්න සාමාන්‍යයෙන් සල්ලි වලට එහෙම නැත්නම් ප්‍රොෆෙෂනල් ඩෙවලොප්මන්ට් එක වගේ දෙයකට ලබා ගැනීමේදී ඒක සප්ලයි සයිඩ් එක විදිහට ඉන කාන්තාවන්ට ඒක නොදී ඉන්න පුළුවන් තත්වයක් තියෙනවා. දැන් ඒක දීලා පුරුදු වෙලා ලිංගික අල්ලස් දීලා පුරුදු වෙලා සාමාන්‍ය එහෙම නොදී කරගන්න බැරි තත්වයට මේ ගොඩක් ආයතනවල පත් වෙලා තියෙනවා. ඒ වගේම තමයි ගෙවල් වලින් උනත් ගැහැණු ළමයි ඉන්නවනම් යම් තැනකට යවන්න යාලා දෙපාරක් හිතනවා. එඩියුකේෂනල් ක්වොලිෆිකේෂන්ස් ඒ පැත්තෙන් එතකොට වෙන ක්වොලිෆිකේෂන්ස් හදාගන්න පුළුවන් වුණාට ප්‍රොෆෙෂනල් සයිඩ් එකෙන් යම් පොසිෂන්ස් වලට යද්දී
අර ගැටලුව මතුවෙන හින්දා ගොඩක් අය ඒක අඩියක් පස්සට ගන්න අවස්ථා අපි ඕන තරම් දැකලා තියෙනවා. එතෙන්දී අපි දැනගන්න ඕන දෙයක් තමයි කාන්තාවන් පැත්තෙන් ගත්තොත් එයාලා වටේ ඉන්න සපෝටින් සිස්ටම් එක එයාලට එහෙම තත්වයකට එන්න නැති වෙන විදිහට උදව් කරන්න ඕනේ කියලා මට හිතෙනවා. ඒ වගේම අපිට පුළුවන් දැන් මෙතන අපි 6 දෙනෙක් ඉන්නවා කාන්තාවෝ. මම හිතන්නේ අපිට මේක පටන් ගන්න පුළුවන් අනිතට එක්සැම්පල් එකක් වෙන විදිහට. කොටින්ම කිව්වොත් අපේ බේසික් නීඩ්ස් වලට නැත්නම් අපි කියන අපිට අවශ්‍යතා එක දවසින් දවස අපේ වයස වැඩි වීමත් එක්ක අපිට එක අවශ්‍යතා එනවා. ඒතකොට ඒ අවශ්‍යතාව වලට කොටින්ම කිව්වොත් අපි ෂෝට්ස් කට්ස් හොයන එකයි නවත්තන්න ඕනේ. මොකද ෂෝට්ස් කට්ස් හොයන්න ගියාන් පස්සේ අපිට ওই වගේ දේවල් හැම පැත්තෙන්ම අපිට අනිවාර්යයෙන්ම ওই වගේ අල්ලස් දෙන්න වෙනවා, ගන්න වෙනවා. සහ ඒ අල්ලස් දෙන්න ගන්න මේ හැම දෙයකටම අපිට උදව් කරන්නත් වෙනවා. ඉතින් අපි එතනින්ම වරදකට පැටලෙනවා. ඉතින් පැන සහතිකයේ ඉඳලා මරණ සහතිකයේ දක්වා ඒක නිවැරදිව ගන්න නම් අපිට අල්ලසක් දෙන්න තත්වයකට දැන් සමාජය වැටලා තියෙන්නේ. ඉතින් රටක් කඩා වැටෙන එක ඒදෙන් අහන්න දෙයක් නෙමෙයි. අපි යන්නේ ආකල්පය වෙනස් කරගන්න පුළුවන් නම් මුලින් ඉඳන්ම අපි හරි දේ කරලා අපිව පටන් ගන්න ඕන. එතකොට පුළුවන් අපිට ලොකු තැනකට වෙනස් කරලා ගන්න මේ සමාජය. දැන් කාන්තා නියෝජනයත් වැඩිපුර තියෙන නිසා මම හිතුවා දැන් ලිංගික අල්ලස් කියන මාතෘකාවටත් අපි අර වටෙන් ආපු නිසා ඔබ කාන්තාවක් විදිහට යම්කිසි අවස්ථාවක මෙවැනි අල්ලසක් අපි ඒ වගේ අවස්ථාවකට මුහුණ දෙන්න වුණොත් අපි මොන විදිහේ ක්‍රියාමාර්ගයක්ද ගන්න ඕනේ? අපි ඒ තැනින් ඉවත් වෙන සමහර විට ඒ ලාභ ප්‍රයෝජනයක්ම නොවෙන්නට පුළුවන්. Tamanට මේ ලැබෙන්න තියෙන දෙයක් වෙන්නට පුළුවන්. මට මේ තැනට අවශ්‍ය සියලු සුදුසුකම් තියෙනවා. ඒ පේපර් ක්වොලිෆිකේෂන්ස් ටික කවින්ද කියපු විදිහට වෙන්න පුළුවන්. এডুকেෂනල් ක්වොලිෆිකේෂන්ස් ටික වෙන්න පුළුවන්. හැබැයි ඒ තියෙන මොන හරි පර්සනල් එරර්ස් නිසා වෙන්න පුළුවන්. නැත්නම් පර්සනල් ඩිස්ඇග්‍රීමන්ට්ස් නිසා වෙන්න පුළුවන්. ඒ තැන අපිට අහිමි වෙලා යනවා. එහෙම අවස්ථාවක අපිට මොන විදිහේ ක්‍රියාමාර්ගයක්ද ගන්නට පුළුවන් වෙන්නේ කාන්තාවන් විදිහටයි. ඉස්සෙල්ලාම අපි කලින් කිව්වා වගේ අපි ප්‍රතිපත්තිගරුක නම් අපිට පුළුවන් වෙන්න ඕන ඒ සම්බන්ධයෙන් තියෙන කියන්නේ අපි ඒක ඩිරෙක්ට්ලි ප්‍රතික්ෂේප කරන්න. එහෙම නොකර ඒ කියන්නේ එයාට බලයක් තියෙන්න පුළුවන් වෙන පුළුවන්. කියන්නේ අපි අපෙන් ඒ දේ ඉල්ලන්නේ අපිට වඩා බලයක් තියෙන පුද්ගලයෙක් වෙන්න පුළුවන්. හැබැයි ඔයාට අර අපේ වචනෙන් කියනවා කොන්දපණ තියෙන්න ඕනේ ඒක කැමති නෑ කියන එක ප්‍රසිද්ධිය කියන්නේ ඩිරෙක්ට්ලි ප්‍රකාශ කරා. එතනින් එහාට ගිහිල්ලා ඇත්තටම නීතිමය පියවර ගන්න පුළුවන් මේ දෙයට. එහෙම නැත්නම් සමාජීය වශයෙන් මේක අදාළ, ඒ කියන්නේ ඒ ආයතනය ඇතුලේ අදාළ කෙනෙක්ට දැනුම් දීමක් කරන්න පුළුවන්. මේ වගේ ඔයා අකමැති නම් අනිවාර්යයෙන්ම ඒ කියන්නේ ඒක ප්‍රතික්ෂේප කරන්න ඕනේ. අකමැත්ත ප්‍රකාශ කරන්න ඕනේ. ඒකේ තව වැදගත් තමයි ලිංගික අල්ලස් ගැන කතා කරද්දී අපි කාන්තා බහුතරය මෙතන වැඩි නිසා අපි ওই මාතෘකාවට එළඹුණාට අද සමාජයේ වර්තමාන සමාජයේ පිළිවම ලිංගික අල්ලස් කියන එකට ගැහැණුද පිරිමිද කියන දේ අදාළ නැහැ. කොහෙත්ම අදාළ නැහැ. හැබැයි අපිට ඒකෙන් ගැලවෙන්න එක ක්‍රමයක් විදියට ගන්න පුළුවන් මේ වෙනකොට සමාජය තුළ සමාජ මාධ්‍ය වගේම මාධ්‍ය පැත්ත ප්‍රබලයි. ඒ කියන්නේ නිදහස තියෙන, උපරිම නිදහස තියෙන. ඒකට අපිට සමාජ මාධ්‍ය භාවිතා කරලා අපිට ඒ ජනතාව දැනුවත් කරන්න පුළුවන්. මොකද මේ වෙනකොට සමාජයේ අර දැනුවත්භාවය අඩුවීමේ ඒ වගේ පළ විපාක නිසා ඔය වගේ ලිංගික අල්ලස් වලට යොමු වීමේ වැඩි ප්‍රවණතාවයක් තියෙනවා. එතකොට අර ඔසනමාලි කියව වගේ එක්ස්පර්ට්නව ගත්තා. ඒකේ මේ රටට හම්බෙන්න තිබ්බ අපි කියන්නේ ඒක මේ නඩු තීන්දුවෙන් ලැබෙන්න තිබ්බ මුදල යන්නේ සමහරට ලැබෙන්නේ නැති වෙන්න පුළුවන්. මොකද ඒක දැනට ලංකාවේ නෙවෙයි සිංගප්පූරුවේ තමයි නඩු විභාග කරන්නේ. ඒක යාලට වාසියක්. හැබැයි ඒක ලංකාවේ ඇතුලේ කතා කරලා නඩුව තීන්දුව වුණොත් මුදල ලංකාවට ඒ ලැබෙන මුදලින් කොච්චර ප්‍රමාණයක් ණය ලංකාවේ ණය ගෙවන්න පුළුවන් කමක් තිබ්බද? හැබැයි අර අල්ලස කියන අකුරු 4 නිසා ඒක අද අපෙන් ගිලිහිලා තියෙනවා. සමහර වෙලාවට මේ ඔබට හිතනවා වෙන්නට පුළුවන් මම දෙන රුපියල් 50 ඉඳන් පටන් ගමු අපි රුපියල් 50 100 200 සමහරවිට ඒක 500 1000 දක්වා යන වෙලාවලුත් තියෙනවා අපි මගතොටේදී පාරේ ගමන් කරන වෙලාවකදී වුණත් අපිට ඒ යම්කිසි සුළු මුදලක් දීලා අපි කරගන්න ඒ වැඩේ අපිට දැනෙන්නේ නැති වෙන්න පුළුවන් අපේ වැඩේ කෙරිච්ච නිසා. හැබැයි සමහර විට රටක තියෙන මේ ආර්ථික තත්ත්වය කඩා වැටෙන තත්ත්වය දක්වා දුරදිග යන මහා පරිමාණ අල්ලස් දූෂණ වංචා මේ කොමිස් කියන තත්ත්වයටපත් වෙන්නේ කවදා හරි ඔන්න ඔය දේවල් සහ ඒ එතනින් එහාට ගියපු අල්ලස් නිසා කියන එක අපි විශේෂයෙන්ම මතක තියා ගන්නට ඕනේ. රටක් විදිහට රටක කඩා වැටීම ගැන කතා කරන මොහොතක අපි අවසාන වශයෙන් මේ කතිකයින් 6 දෙනාගේ අවසාන නිගමනයන් 6ත් එක්ක එකතු වෙමු. හැමදාමත් කියනවා වගේ සිස්ටම් චේන්ජ් එක අරයාගෙන් මෙයාගෙන් කොහෙන්වත් නෙමෙයි. අපි අපෙන් පටන් ගමු. ප්‍රතිපත්තිගරුක පුද්ගලයෙක් විදිහට අල්ලස් වලට තිත තියමු.
ඔබ අල්ලස් ගන්න යම් කිසි කෙනෙක් දන්නවද? එහෙම නැත්නම් ඔබගෙන් අල්ලසක් ඉල්ලනවද? එහෙනම් 1954ට අමතන්න. ඒ වගේම අල්ලස් හා දූෂණ චෝදනා විමර්ශන කොමිෂන් සභාව අංක 36 මල්ලසේකර මාවත කියන ලිපිනයට දැනුම් දෙන්න. අල්ලස නිසා රට කඩා වැටලද? ඔව් දැනටමත් රට කඩා වැටලි ඉවරයි. ඉතින් ඔබට කරන්න පුළුවන් දේ මොකද? ඔබට අල්ලසක් දෙන්න හෝ අල්ලසක් ගන්න හිතෙනවා නම් නැවත වරක් හිතා බලන්න. පොඩි දැනුමින් පටන් ගමු. ඔබේ ආකල්පය වෙනස් කරගන්න. ඔබ ප්‍රතිපත්තිකරුක පුද්ගලයෙක් වෙන්න. ඉතින් එතකොට පුළුවන් අපිට රටේ මේ කඩා වැටීමෙන් වැළකීලා යම් දියුණුවකට එන්න. නුසුදුස් තැන්වලට පත් කරන සුදුස්සන්ගේ දැනුම ශ්‍රමය මේ සමාජයෙන් පරිහානියට පත් කරවන මේ අල්ලස කියන දේ අපි අයින් කරන්න ඕනි. මොකද ඒක ඔබෙත් මගෙත් මතු පරපුරේ අනාගතය වෙනුවෙන් කරන ආයෝජනයක් වේවි. So let's have a comparative approach and see how the other countries have fight against this bribery and corruption, and let's do the needful from the most grassroots levels. අල්ලස් එක්ක ශේෂ්ත්‍ර ගණනාවක් කඩාගෙන වැටිලා ඒ නිසා සමස්ත රටම කඩාගෙන වැටිලා. ඔබ කළ යුත්තේ ඔබේ ආකල්පමය වෙනසක් නිර්මාණය කිරීම පමණයි. ඔබේ හෘද සාක්ෂියට අනුකූලව ඔබ හිතලා බැලුවොත් අල්ලස් වලට තිත තියන්න සුන්දර ශ්‍රී ලංකාවක් නිර්මාණය කරන්න අපිට පුළුවන්. ශ්‍රී ලංකාවේ වර්තමාන තත්වයට අපි එකිනෙකාට ඇඟිල්ල දික් කරනවා. මේකට හේතුව මේකයි. මෙහෙම වෙන්න හේතු උනේ මෙහෙමයි කියලා. හැබැයි අපි මොහොතකට හිතලා බැලුවොත් ඇත්තටම අල්ලස් දූෂණ කොමිස් කියන මේ කරුණු කාරණා මේ රටේ කඩා වැටීමට හේතු වුණාද නැද්ද කියලා ඔබේ පිළිතුර මොකක් වෙයිද? අද මේ සීතල ඊතල වැඩසටහනේ අවසානයේදී ඔබට තේරුම් ගන්න පුළුවන් සාධකය තමයි ශ්‍රී ලංකාව අද පවතින තත්වයට එක්තරා හේතුවක් තමයි රටේ අපි දැනුවත්ව හෝ නැදැනුවත්ව ක්‍රියාත්මක වෙන මේ අල්ලස් සහ කොමිස් කියන ක්‍රියාපටිපාටිය හේතුව මොකද රජයේ හෝ පෞද්ගලිකංශයේ හෝ පරිපාලන ශාස්ත්‍රයේ කුමන හෝ තැනක උස්පුටුවල ඉන්න ඒ වගකිව යුත්තන් අල්ලස් කොමිස් වලට යට වෙලා රටට ලැබෙන්න ඕන ආදායම් මාර්ගය ටික හොරපාරෙන් තමන්ගේ සාක්කුවට වැටෙන විදිහට ක්‍රියාත්මක වෙච්ච හැම තැනකදීම අපිට සිද්ධ වුණේ රට තිබ්බ තැනින් ආගාදයට කියපු එක. අන්න ඒක නිසා මේ තියෙන තත්වයෙන් රට ගොඩ ගන්නට නම් අපි සිවිල් පුරවැසියන් විදිහටත් ඔබ මේ රටේ වගකිව යුතු බලධාරීන් නිලධාරීන් විදිහට ඔබටත් වගකීමක් තියෙනවා. රටේ සිවිල් පුරවැසියන්ට අවශ්‍ය ඒ වටපිටාව ඒ ආර්ථිකමය නිදහස ලබා දෙන්නට ඔබේ සාක්කුව පුරවා ගන්නේ නැතුව අල්ලස් දූෂණ කොමිස් වලින් තොර රටක් බවට ලංකාව පත් කරන්න. ඒ වගේමයි මේ කතිකයින් 6 දෙනා විසින් කියවුන විදිහටම ඔබ කුමන හෝ අවස්ථාවක කුමන හෝ ආකාරයක අල්ලස් දීමට පෙළඹෙන අවස්ථාවකට මුහුණ දුන්නොත් අපි අර කලින් කියපු විදිහට ඒ අවශ්‍ය නීතිමය ක්‍රියාමාර්ගයන් වලට නොබියව එළෙමු. අපිට මේ රට වැටිච්ච තැනින් ගොඩ ගන්නට එය සුදුසුම මාර්ගය බවට අනිවාර්යයෙන්ම පත් වේවි. As we can see, Sri Lanka is almost recovering. We can see a potential increase in our daily life, the standard of living. But if we keep on corrupting our governance, what's the point of having a country with so much corruption? A certain clause of IMF was for the government to show how transparent they were. But unfortunately, they tried their best not to go with it because they themselves know how corrupted our system is. It's from the top to bottom. What we can say as an audience for people who are listening, maybe you can be a mother or father or a child. What you can say is, as a mother or a father, make sure that you ask your child to learn or study well. That's enough. They don't need a bribe to study well because it actually affects their future. And as a young adult, make sure if you are trying to get something by giving whatever that you have, don't do that because it affects the people that actually don't have it. So let's make sure corruption is out of the picture in Sri Lanka so that our country won't collapse once again. With that being said, we have 6 wonderful speakers who express their ideas over here. So we are expecting more and more in upcoming weeks. This is a wrap for this week's episode. The topic today was bribery and the collapse of a country. So with a new topic, we'll meet next week. Have a wonderful day. This is Charana TV Seethala Eethala.